තෙල් මිල අඩු කරන්න. මොකද තෙල් වලින් අද මම මේ අලුත් වැඩි වීම ගැන වැඩි වෙන කලින් පෙට්‍රල් 92 348ට තියෙන වෙලාවේ පෙට්‍රල් ලීටර් එකක් කොළඹ වරායෙන් බානකොට රුපියල් 212යි. පෙට්‍රල් ලීටර් එකක්, ඒ කියන්නේ මැද පෙරදිග රටක නේද, තෙල් ගවේෂණ කරලා බොර නේද, තෙල් ලිඳක් හොයාගෙන තෙල් ලිඳ හාරලා බොර තෙල් අරගෙන ඒවා පිරිපහදු කරලා නැවක නැඟලා නේද, නැව සති දෙකක් විතර මුහුදේ ඇවිල්ලා කොළඹ වරායෙන් බානකොට ලීටරයක් 212යි. කොළඹ වරායට ආපු රුපියල් 212 ලීටරේ කෝට්ටේ ෂෙඩ් එකට එනකොට 348යි. ඇයි? ලීටරයකට ගැහුවා රුපියල් 102ක බද්දක්. ඇයි? ආණ්ඩුවට ධනය නෑ. එතකොට මොකද කරන්නේ? තෙල් වලට බද්දක් ගහනවා. තෙල් ගෑස් නෙවෙයි, ජපන් බයිසිකල් ගේන්නත් ඉඩ හදලා දෙන්නම්. එහෙමයි රටවල් හදන්නේ. මං අද කියන්නම්. අපේ තරුණයෝ හරි කැමති ජපානයෙන් බයිසිකලයක් ගේන්න. දෙන්නේ නෑ. පොඩි කාර් එකක් ගේන්න දෙන්නේ නෑ. ජාතික ජන බලවේගයේ ආණ්ඩු බලය අරගෙන ඉතා කෙටි කාලෙකින් තෙල් ගෑස් නෙවෙයි, ජපන් බයිසිකල් ගේන්නත් ඉඩ හදලා දෙන්නම්. එහෙමයි රටවල් හදන්නේ. එනිසා මේ අපි ඔක්කොම ඉන්නේ මොකටද? අපිට පෞද්ගලික යමක් අපේක්ෂාවක් නෙවෙයි මේ රට හැදීමේ සත් උවමනාවේ. ඒ නිසා සැප්තැම්බර් මාසයේ 21 වෙනිදා පළමු වතාවට මේ රට හදන්න මුල පුරන ආණ්ඩුවක් හැදෙනවා.